ටෙක් ලෝකේ ගොඩක් දේවල් ඒ වගේම අලුත් දේවල් ගැන දැනගන්න තුනවා. ඔයාලම සතුටින් පිළිගන්නවා ටෙක් ස්ටුඩියෝස් 360 YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ අලුතෙන්ම ඉස්සරහට එන ඒ කියන්නේ February එන S11 series එක ගැන තමයි අද අපි කතා කරන්න හදන්නේ. ඉතින් Samsung ලගේ ඒකේ මුල සහ ඒකේ අන්තිම තමයි flagship devices එළියට දාන්න රිලීස් කරන්නේ. ඒක series එක තමයි S series එක, අනිත් series එක තමයි Note series එක. ඉතින් පළවෙනියටම එන්නේ S series එක. ඒකෙන් තමයි ඒකේ වැරදි අඩුපාඩු මොනවද කියලා බලලා ඊට පස්සේ එන එකට තමයි ඒ ටික ඔක්කොම හරි ගස්සලා දාන්නේ Note series එකට. ඉතින් මේගොල්ලෝගේ line up එක ගැන කතා කරලා ඇත්තටම කියනවා මේ පාරත් phones තුනක් එළියට එන්න ඉඩ තියෙනවා. S11 එක, S11e, S11 Plus කියලා. ඉතින් හැබැයි මේ දැන් ටික දවසකට කලින් මේගොල්ලෝ මේ නම් ටික මාරු කරයි කියලා පොඩි රූම් එකක් යනවා. ඉතින් S11e එකට දාලා තින්නේ මේගොල්ලෝ අලුතෙන්ම S20 කියලා. එතකොට S11 එකට දාලා තින්නේ මේගොල්ලෝ S20 Plus කියලා. ඒ වගේම S11 Plus එකට දාලා තින්නේ S20 Ultra කියලා තමයි මේ පාර දාලා තින්නේ. ඉතින් නම පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන මේ පාර මොකද දැන් රූමර්ස් යන විදිහට මේක තමයි නම් තුන විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. කලින් දාලා තිබ්බ S11e එක, S11 එක සහ S11 Plus එක අයින් කරලා මේගොල්ලෝ S20, S20 Plus ඒ වගේම S20 Ultra කියලා මේ පාර දාන්න ඉඩ තියෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් අපිට තාම කන්ෆර්ම් නැහැ මොකද February 11 තමයි event එක තියෙන්නේ, Unpacked event එක තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මම මේක ඉස්සරහින් දාන වීඩියෝ ක්ලිප් එකක් ඉතින් එතකොට බලා ගන්න පුළුවන් ඕගොල්ලෝ Unpacked event එක කොහොමද කියලා. ඒ කියන්නේ Unpacked event එකේ trail එක මොන වගේද කියලා, official trail එක මොන වගේද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ එකට පස්සේ මම දාන්නම් මම කියන්නම් මේකේ ස්පෙක්ස් මොනවද, දැන් ඉස්සරහට එන ස්පෙක්ස්, එතකොට කැමරා අප්ග්‍රේඩ්ස් මොනවද, මේ වගේ දේවල් මම දැන් කතා කරනවා ඉස්සරහට. ඉතින් අර ක්ලිප් එක අපි බලන්න යමු. ඉතින් මේ පාර S line එකත් එක්ක, ඒ කියන්නේ S series line up එකත් එක්ක මේ පාර Galaxy Fold එකකුත් එළියනවා කියලා කියන්නේ. ඒ කියන්නේ Galaxy Fold 2 එක එනවා කියනවා. Galaxy Fold එක ආව එකපාරක් පොඩ්ඩක් display case එකකින් දෙක පොඩ්ඩක් fail වුණා. ඊට පස්සේ ඒගොල්ලෝ ආයේ ඒවා ටික අරගෙන ඊට පස්සේ ආයේ හදලා ඒගොල්ලෝ එළියට ආයේ release කරා Galaxy Fold එක. ඉතින් ඇත්තට foldable device එකක් කියන ඇත්තටම කියනවා නම් ඒක ඇතුළේ තියෙන දේවල් නවන්න පුළුවන් විදිහට හදන්න ඕනේ. එහෙමත් නැත්නම් ඒකේ නැත්නම් battery capacities දෙක දෙපැත්තකට දාලා එහෙම තමයි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට ඒක අරින වහන පාරවල් ගානට ඒ කියන්නේ ඒගොල්ලොන් ඒක ගොඩක්ම ටෙස්ට් කරලා තමයි මේ පාර කලින් පාර Galaxy Fold එක දාලා තිබ්බේ. නමුත් මේ පාර Galaxy Fold එක ටිකක් වෙනස්. ඇත්තටම කියනවා නම් ගිය පාර ආවේ මෙහෙම ෆෝන් එක නවලා එහෙම එකක් ආවේ. නමුත් මේ පාර අපිට තනින් කෙලින් ෆෝන් එකම නවන්න පුළුවන් විදිහට තමයි, ඒ කියන්නේ ඉස්සරහින් ඉඳන් යටට නවන්න පුළුවන් විදිහට තමයි මේ පාර එනවා කියලා කියන්නේ. මම මෙතනින් දාන්න ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මේ Galaxy Fold එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි එන්නේ. දැනට මේ වගේ තමයි අපිට මේ ලීක් එකක් වෙලා තියෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ Galaxy Fold එක. ඉතින් ඊට පස්සේ ඕකත් එක්ක යද්දි දැන් S series එකක් එනවනේ එළියට. එතකොට S series එකේදී ඉන්නේ දැන් අපි S20, S20 Plus සහ S20 Ultra. ඔන්න ඔහොම තමයි නම් තුන වශයෙන් අපිට මේ පාර බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් නම් වල පොඩි වෙනස් කිරීමක් කරලා තියෙනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් කොහොම හරි මේගොල්ලෝගේ අපි අත්‍තරම කියනවා නම් ගන්න ඕනේ ඉස්සලාම මේකේ ඩිස්ප්ලේ ගැන කතා ගන්න ඕනේ. ඩිස්ප්ලේ ගැන කතා කරන ගත්තොත් 6.3, 6.5 සහ 6.7 ඉන්ච් වගේ තමයි මේගොල්ලෝගේ මේ ලයින් අප් එකේ එන්නේ සීරීස් එකේදී. ඒ කියන්නේ ඩිස්ප්ලේ සයිසස් වර්ග ටික. ඉතින් මම මෙතනින් ඔයගොල්ලන්ට දාන්නම් මේකේ ටෙම්පර්ඩ් ග්ලාස් වර්ග කොහොමද එන්නේ කියලා. ඉතින් Note series එකේ ගිය පාර ආපු Note 10, Note 10 Plus series එකේ වගේ තමයි අපිට මේ පාර බලා ගන්න පුළුවන් ඉන්නේ පොඩි පංච් හෝල් එකක් බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම මෙතනින් දාන්නම් ඔයගොල්ලන්ට මේකේ ටෙම්පර්ඩ් ග්ලාස් මොන වගේද කියලා. ඉතින් ඒකට වඩා පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. කියන්නේ චින් එක සහ අපර් ලෙවල් එක ගොඩක්ම අඩුම කරලා තියෙන. ඒ කියන්නේ ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන්ම යවලා තියෙන්නේ හැම තැනකටම වගේ. ඉතින් මේ ෆෝන් එක ගන්න කෙනෙක්ට ගොඩක් අමාරුවෙන් තමයි, ඒ කියන්නේ ගොඩක් පරිස්සමෙන් තමයි මේක පාවිච්චි ගන්න ඉන්නේ. මොකද හේතුව ඇවිල්ලා මේක බිම් වැටුනොත් එහෙම ගොඩක් ලොකු ඩැමේජ් එකක් වෙනවා. මොකද හේතුව මේකේ ඩිස්ප්ලේ රිප්ලේස් කරන්නත් ගොඩක්ම ලොකු ගාණක් යනවා. ඉතින් ඒ හින්දා මේක ගොඩක්ම ප්‍රොටෙක්ට් කරගන්න නම් shock proof cover එකක් හරි මොකක් හරි හොඳ ටෙම්පර්ඩ් ග්ලාස් එකක් හරි දාගන්න තියන එක තමයි හොඳ කියලා තමයි මම හිතන්නේ. ඉතින් බැටරි එක ගැන කතා කරොත් බැටරි එක පොඩ්ඩක් අප්ඩේට් කරලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. මේ රූමර්ස් යන විදිහට S20 Ultra එකේ අපිට මේ පාර 5000 mAh බැටරි එකක් බලා ගන්න පුළුවන් කියනවා. ඉතින් කොහොම හරි අනිත් S20 එකට සහ S20 Plus එකට සහ S20 එකට අපිට බලා ගන්න පුළුවන් යම් තාක් දුරකට බැටරි ඉම්ප්‍රූව්මන්ට් එකක් කරලා තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් රූමර්ස් යන්නේ මේ දවස්වල මේ විදිහට තමයි බැටරි එක 5000 mAh බැටරි එකක් දානවා කියලා තමයි S20 Ultra එකට දානවා කියලා තමයි අපිට මේ පාර බලා ගන්න පුළුවන්.
පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ගොඩක් හොඳයි මේක. මොකද ඇවිල්ලා බැටරි එක තමයි ගොඩක් ඉම්පෝර්ටන්ට් මිනිසුන්ට. සාමාන්‍යයෙන් දවස් එකමාරක් දවස් දෙකක් විතර පාවිච්චි කරන්න පුළුවන් බැටරි එක ස්මාර්ට්ෆෝන් එකේ කෙලිට එනවා කියන්නේ ගොඩක්ම හොඳයි. ඉතින් එහෙම බැටරි එක ඉම්ප්‍රූව් කරලා S20 Ultra එක එනවා කියන්නේ ගොඩක්ම හොඳයි. ඩිස්ප්ලේස් ගැන කතා කරද්දී කියන්න අනිත් දේ තමයි මේගොල්ලෝ මේ පාර ඔන්න 120 Hz ඩිස්ප්ලේ එකක් දීලා තියෙන අපිට මේ පාර. ඒ කියන්නේ රූමර්ස් යන හැටියට අපිට 120 Hz ඩිස්ප්ලේ එකක් Samsung Galaxy S20 එකට S20 Plus එකට වගේම S20 Ultra එකට දානවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් අපි මේකේ ඇත්තටම කියනවා නම් අපි දැන් මේකේ performance ගැන කතා කරොත් එහෙමත් නැත්නම් RAM ගැන කතා කරොත් අපි බලා ගන්න පුළුවන් මේ පාර අපිට මේගොල්ලෝගේ minimum RAM එක අපිට 8GB RAM එකක් වගේම අපිට ඊගාවට අපිට 12GB RAM එකක් සහ ඒ වගේම අපිට 1TB version එකට 16GB RAM එකක් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා කියලා තමයි rumors යන්නේ මේ දවස්වල. ඉතින් මේ තියෙන rumors අතරම කියනවා මම ගිය පාරත් rumors වීඩියෝ එකක් දැම්ම iPhone වලට rumor වීඩියෝ එකක් සහ Note series එකේ Note 10 වලට rumor වීඩියෝ එකක් දැම්ම. ඉතින් මේ දෙකේ අපි කතා කරපු specs ඒ විදිහටම වෙලා තිබ්බා. බලමු අපි කොහොමද කියලා. හරියටම දාම confirm නෑ. මොකද හේතුව ඇවිල්ලා මේවා තාම rumors විතරයි. අපිට confirm නෑ මේ හැම දෙයක්ම. ඉතින් අපි performance ගැන කතා කරොත් ඒ ටික තමයි කියන්නේ. ඒ වගේම අපිට මේකේ CPU ගැන කතා කරොත් Snapdragon 865 CPU එක සහ Exynos 990 CPU එක මේ වගේ තමයි එනවා කියලා කියන්නේ ඉස්සරහට. අපි බලමු මොනවා වේද කියලා කොහොම වේද කියලා S11 S20 එක සහ S20 Plus ඒ වගේම S20 Ultra ස්මාර්ට්ෆෝන් තුනම මොන වගේ වේද කියලා අපි බලමු ඉස්සරහට. ඉතින් කැමරා ගැන කතා කරොත් කැමරා එකේ අපිට මේ පාර කැමරා lenses මයින 4ක් විතර බලා ගන්න පුළුවන්. මේ පාර quad cam setup එකක් වගේ තමයි මේ පාර එන්නේ. තාම confirm නැහැ හැම දෙයක්ම. ඒ කියන්නේ කැමරාස් 5ක් කියනවා, කැමරාස් 4ක් කියනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් කියන. ඉතින් අපිට තාම හරියටම confirm කරගන්න බෑ කැමරාස් කීයක් එනවද කියලා. කොහොම හරි මේ කැමරාස් වල ඇත්තටම කියනවා ගොඩක්ම ලොකු lens දාලා තියෙනවා මේ පාර. ඉතින් මේ පාර ගොඩක් ලොකු තරංගයක් දෙන්න පුළුවන් විදිහට තමයි S20 එක හදන්නේ මේ පාර මේගොල්ලෝ. ඉතින් කොහොම හරි අපිට ගැන කතා මේකේ කැමරාස් ගැන කතා කරොත් මේකේ ඇත්තටම කියනවා lenses මොන වගේද කියලා අපි තාම හරියටම ෂෝ එකක් නැහැ. නමුත් මේකේ අපිට 108 megapixel lens ටිකක් බලා ගන්න පුළුවන් කියලා අපිට මේගොල්ලෝ කියන්නේ total ඔක්කොම. ඒ කියන්නේ ගොඩක්ම හොඳ ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන් විදිහට ඒ වගේම වීඩියෝස් කැප්චර් කරන්න පුළුවන් විදිහට මේ වගේ ගොඩක්ම දේවල් එක්ක ඉස්සරහට එනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ වගේම අපිට මේකේ බලා ගන්න පුළුවන් 8K රෙකෝඩ් කරගන්න පුළුවන් මේ පාර අපිට. ඉතින් ගොඩක්ම වටිනවා 8K රෙකෝඩ් කරගන්න පුළුවන් කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ පාර වුණත් සාමාන්‍යයෙන් 4K ගොඩක් දුරට 4K රෙකෝඩ් කරන්න පුළුවන් තමයි ගොඩක් ස්මාර්ට්ෆෝන්ස් තියෙන්නේ. 8K රෙකෝඩ් කරන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් ඇත්තටම කියනවා හිතාගන්න ගොඩක් අමාරුයි. මොකද 8K කියන්නේ ගොඩක්ම ලොකු රෙසලූෂන් එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපි රෙකෝඩ් කරන්නේ සාමාන්‍යයෙන් දැන් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ 1080p වලින්. ඉතින් ඊටත් එහා තමයි 4K ඊට පස්සේ තමයි 8K තියෙන්නේ. ඉතින් ගොඩක්ම රෙසලූෂන් අතින් අත බෙස්ට්. ඒ වගේම ක්වොලිටි එක ගොඩක්ම ඉම්ප්‍රූව් කරලා තමයි තියෙන්නේ. ඉතින් 8K රෙකෝඩ් කරන්න පුළුවන් විදිහට තමයි මේ පාර S11 එක එනවා කියලා කියන්නේ. S11 එක හැම නැත්නම් S20 එක එනවා කියලා කියන්නේ. මොකද මේ නම් දෙක පැටලෙනවා. මොකද මේගොල්ලෝ S11 කියන එක පාරක ඊට පස්සේ S20 කියනවා. ඉතින් අපි ඊට බලා ගන්න පුළුවන් වෙන Unpacked event එකේදීම තමයි බලා ගන්න එන්නේ මොකද්ද S11 ද S20 ද කියලා තමයි බලා ගන්න වෙන්නේ. ඉතින් confirm කරලා තියෙන්නේ මේගොල්ලෝ මේ S20 කියන නම දානවා කියලා තමයි මේගොල්ලෝ දැන් මේ confirm කරලා තියෙන්නේ. ඒනට තාම ෂෝ කරන්න බෑ අපිට. මොකද මේවා rumors. ඉතින් ඒ හින්දා ඉතින් ඔන්න ඔය වගේ තමයි ඇත්තටම කියනවා S11 එකේ මතද මේ S20 එකේ rumors ගියේ මේ දවස් ටිකේදීම ඇත්තටම කියනවා පෙබරවාරි 11 තමයි මේගොල්ලෝගේ Unpacked event එක තියෙන්නේ. ඉතින් Unpacked event එක මම ආවට පස්සේ මම ඊට පස්සේ දවසේ ඒක ගැන වීඩියෝ එකක් ගේන්නම් S11 එක හරි S20 හරි එන නම. ඉතින් ඊට පස්සේ අපි වීඩියෝ එකක් ගේනවා. ඉතින් මේකට පස්සේ මම වීඩියෝ එකක් දාන්න ඉන්නවා iPhone 12 එක ගැන. ඉතින් මොකද iPhone 12 එකත් දැන් ඉස්සරහට එන්න ඉඩ තියෙනවා. 12 කියලා තමයි මට හිතන විදිහට මේගොල්ලෝ නම දාන්නේ. ඉතින් iPhone එක ගැන මම වීඩියෝස් ගේනවා. මොකද iPhone එක ගැන පොඩ්ඩක් ඉන්ටරෙස්ටිං. මොකද හේතුව ඇවිල්ලා iPhone එකේ අපිට සාමාන්‍යයෙන් අපිට ආවේ ඉස්සර ඉඳන් අපේ iPhone 6 එකේ ඉඳන් වගේ ආවේ corners එක තමයි අපිට නිකන් ඩිසයින් එක අමුතු විදිහට අපි කියන්නේ රවුන්ඩ් කරලා තමයි ආවේ හැම එකම. ඒ කියන්නේ ෆෝන් එක. නමුත් මේ පාර iPhone 12 එකේදී ගොඩක් දුරට මේගොල්ලෝ කොටු ෂේප් කරනවා කියලා කියන්නේ. ඒ කියන්නේ iPhone 5s එක iPhone SE එක මෙන්න මේ වගේ කරනවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. තාම rumors හරියටම දන්නේ නැහැ අපි මොකක් වෙයිද කියලා. අපි බලමු ඉස්සරහට. ඉතින් මම ඒ ගැන ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් ඔයගොල්ලෝ මම මෙතනින් දැම්ම දැක්කේ ඉතින් iPhone එක මොන වගේද කියලා. ඉතින් ඒ වගේ තමයි එන්න ඉඩ තියෙනවා කියලා කියන්නේ. බලමු අපි ඉස්සරහට මම මේ ගැන වීඩියෝ එකක් ගේන්නම් මේකෙන් පස්සේ. ඉතින් ඕක තමයි ඇත්තටම කියනවා S series එකේ series line up එක මේ පාර එන්න ඉඩ තියෙනවා කියලා කියන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ හොඳයි ටිකක් ගන්න නැති කියලා. subscribe කරන්න අපේ YouTube channel එක Tech Studios 360. ඒ වගේම හැබැයි bell එක click කරන්න. එතකොට අපි videos upload කරපුවම ඔයගොල්ලෝ notification ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් අපි හරවත් ඉරින් පස්සේ යමු. goodbye. peace.